තෙරුවන් සරණයි. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. අපි හොඳට තේරුම් ගන්න ඕනේ අපිට ජීවත් වීම සඳහා තියෙන්නේ නිශ්චිත දින ගණනක්. ඒක කිසිම කෙනෙකුට වෙනස් කළ නොහැකි ආර්ය වූ සත්‍යයක්. මරණ ධර්මයට කිට්ටු වීම, වේගයෙන් ලංවීම කියලා කියන්නේ. එතකොට සම්මුතියේ එක එක දේවල් අරගෙන හිතන කෙනාට භය එනවා. නමුත් පරමාර්ථයේ සිත ගැන අධ්‍යයනය කරන කෙනාට බොහොම උපේක්ෂාවක් එනවා. ධර්මයේ වඩන්න උනන්දුවක් එනවා. අපිට නිශ්චිත දින ගණනක්, නියම වූ දින ගණනක් අනිවාර්යෙන් තියෙනවා කියලා දැනගත්තට පස්සේ එයා කරන්න ඕනේ එක කාරණයක් තමයි, මෙන්න මේ දින ප්‍රමාණය අපි දන්න නිසා ඒ දින ප්‍රමාණය සැලසුම් කර ගැනීම කියන කාරණය. සැලසුමකින් තොරව ගත කරන කාලය මහත් වූ අපරාධයක්.